වසර 50කට වැඩි ඉතිහාසයක් ඇති මේ හලාවත ආනන්ද ජාතික පාසල ආරම්භ වූයේ හලාවත ශ්‍රී විජයාරාමේදී 1949 දෙසැම්බර් 19 වෙනිදා පරම විඥානාර්ථ සමාගමේ භාරකාරීත්වය යටතේ හලාවත එක්සත් බෞද්ධ සංගමය පිහිටුවාගෙන දිලිඳු බෞද්ධ දරුවන්ට ඉංග්‍රීසි අධ්‍යාපනය ලබා දීමේ අරමුණෙනුයි මේ ආනන්ද විද්‍යාලය ආරම්භ කරන්නේ. සමස්ත පාසල් පද්ධතිය වගේට හා සම්බන්ධවම ජාතික පාසල් පද්ධතියේ අද සුවිශේෂ කාර්යභාරය ගැස කරලා ශ්‍රී ලංකාවේ අනන්‍යතාවය ජාත්‍යන්තරය තුල ශ්‍රී ලංකාවේ නාමය හැඩගස්වීමේ කාර්යභාරය. ඔවුන්ව යහපත් දිශාවකට රැගෙන යාමේ උත්තරීතර වගකීම අපි ඉස්සු කරනවා කියන එක මතක් කරනවා. වර්තමානයේ හලාවත පුත්තලම් දෙදිසාවේ ඇති එකම බෞද්ධ පාසලයි මේ ආනන්ද විද්‍යාලය. ශ්‍රී ලංකා ටෙලිකොම් එකම රටක් එකම හඬක්.